ආගමන විගමන පාලක ජෙනරාල් හර්ෂ ඉලුක්පිටිය මහතාට ශ්‍රේෂ්ඨාධිකරණය අද වසර 2ක සිර දඬුවමක් නියම කළා. ඒ ඉකුත් පාලන සමයේ විද්‍යුත් වීසා නිකුත් කිරීමේ ක්‍රියාවලියට අදාළව ශ්‍රේෂ්ඨාධිකරණය විසින් නිකුත් කළ අතුරු තහනම් නියෝගයක් ක්‍රියාත්මක කිරීම පැහැර හැරීම තුළින් අධිකරණයට අපහාස කිරීම සම්බන්ධවයි. යසන්ත කෝදාගොඩ, ජනක් ද සිල්වා සහ අර්ජුන් ඔබේසේකර යන ත්‍රිපුද්ගල ශ්‍රේෂ්ඨාධිකරණ විනිසුරු මඩුල්ල තීන්දුව ප්‍රකාශයට පත් කළා. තමන්ට එරෙහිව චෝදනා සම්බන්ධයෙන් කොන්දේසි විරහිතව වරද පිළිගන්නා බව පසුගිය ජූලි මාස පළමු වනදා ආගමන විගමන පාලක ජෙනරාල් හර්ෂ ඉලුක්පිටිය මහතා ශ්‍රේෂ්ඨාධිකරණය හමුවේ ප්‍රකාශ කළා. ඔහු එදින දැනුම් දුන්නේ චෝදනාවන්ට තමා නිවැරදිකරු බව සඳහන් කරමින් ඉදිරිපත් කළ විත්තිවාචකය ඉවත් කරගන්නා බවයි.